පින්නතුනේ අපි අපේ දේශනාව දිහාවට අපි ටිකක් අවධානය යොමු කළොත් අපි අද දවසේදී දේශනා කරන්නට බලාපොරොත්තු වෙන්නේ ලෝත්‍රා බුදුරජාණන් වහන්සේ දේශනා කළ ඉතාමත් වටිනා සූත්‍ර දේශනාවක්. ඒ සූත්‍රය නිබ්බේධික පරියාය සූත්‍රය. මේ නිර්වේදයේ පිණිස එමත් නැතිනම් ආර්ය වූ නිබ්බිදාව සඳහා පවතින වටිනා කරුණු කාරණා සමුදායක් ඇතුළත් වන සූත්‍ර දේශනාවක් තමයි මේ නිබ්බේධික පරියාය කියලා කියන්නේ, නැතිනම් නිබ්බේධික සූත්‍රය කියලා කියන්නේ. මේ සූත්‍රය ඇත්තෙන්ම පැහැදිලි කරන්නට ගියොත් නම් මුළු සමස්ත සූත්‍රයේ තුලම මහ විශාල ධර්ම පරාසයක් අපට දක්නට පුළුවන්කම තියෙනවා. ධර්ම කරුණු රාශියක් අපට දකින්න පුළුවන්කම තියෙනවා. බුදුරජාණන් වහන්සේ සැවැත් නුවර වාසය කරන කාලෙදී මේ වටිනා සූත්‍ර දේශනාව සිද්ධ කළේ. භික්ෂුන් වහන්සේලා ආමන්ත්‍රණය කරලා, මහණෙනි මම ඔබලට මේ නිබ්බේධික පරියාය නම් වූ මේ දහම් පරියාය දේශනා කරනවා, මේ දහම් ක්‍රමයේ දේශනා කරනවා, එය මනවින් ශ්‍රවණය කරන්නට කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. කාමා භික්ඛවේ වේදිතබ්බෝ, මේ කාමය කියන එක මහණෙනි දත යුතු දෙයක්. කාමානං නිදාන සම්භවෝ වේදිතබ්බෝ, කාමානං වේමත්තතා වේදිතබ්බා, කාමානං විපාකෝ වේදිතබ්බෝ, කාම නිරෝධෝ වේදිතබ්බෝ, කාම නිරෝධගාමිනී පටිපදා වේදිතබ්බා. මේ කාමය කියන එක පිළිබඳව මහණෙනි ඔබලා දැනගත යුතුයි. කාමා භික්ඛවේ වේදිතබ්බා, කාමයේ පිළිබඳව අපි දත යුත්තේ කෙසේද? කාමයේ පිළිබඳව අපි දැනගන්නකොට පිනතනේ කාමයේ කියලා කියන්නේ කෙනකෙනාගේ సంతానගත, කෙනකෙනාගේ කැමැත්ත අනුරූපව, නැතිනම් කෙනකෙනා කාමණය වෙන, කෙනකෙනා කැමැති වෙන දෙයට කියනවා අපි කාමය කියලා. කාමා භික්ඛවේ වේදිතබ්බා කියලා කියන්නේ මහණෙනි කාමය දත යුතුයි කියලා කියන්නේ කාමය කියන කාරණාවෙන් අපි තේරුම් ගත යුතු වටිනා ගැඹුරු විග්‍රහයක් පිළිබඳව. ඒ තමයි කාමය කියන එක නැවත බුදුරජාණන් වහන්සේ බෙදා දක්වනවා පංචමේ භික්ඛවේ කාම ගුණා. දැන් කාමය කියන්නේ මොකද්ද කියලා අහලා කාමය ගැන විස්තර කරන්නට පෙර විස්තර කරනවා පංචමේ භික්ඛවේ කාම ගුණා. මහණෙනි මේ කාම ගුණ පහක් තියෙනවා. චක්කුවිඤ්ඤය රූපා, ဣත්ථාකන්තා මනාපා, පිය රූපා, කාමෝපසංහිතා රජනීය. චක්කුවිඤ්ඤාණයෙන් විඤ්ඤය වන රූප, ဣෂ්ඨ වූ, කාන්ත වූ, මනාප වූ, ප්‍රිය රූප වූ, කාමෝපසංහිත වූ රූප තියෙනවා. චක්කුවිඤ්ඤාණයෙන් දතයුත වූ රූප ဣෂ්ඨ වූයේ වෙයි, ඒ වගේම කාන්ත වූයේ වෙයි, මනාප, ප්‍රිය රූප, කාමෝපසංහිත වූයේ වෙයි කියලා දේශනා කරනවා. සෝතවිඤ්ඤය සද්ද, සෝතවිඤ්ඤය සද්ද ඒ විදිහටම ဣෂ්ඨකාන්ත මනාප ප්‍රිය ස්වභාවයේ තියෙන සද්ද තියෙනවා. එතකොට ගන්ධ, රස, ස්පර්ශ මේ ඔක්කොම අර ဣෂ්ඨකාන්ත මනාප. ဣෂ්ඨකාන්ත මනාප කියලා කියන්නේ අපි කැමති වෙන්න පුළුවන්, ඇලෙන්න තියෙන දේවල්, අපි හොඳයි කියලා හිතන දේවල්, මේවා තමයි ဣෂ්ඨකාන්ත කියලා කියන්නේ. එතකොට දැන් කාමයේ ගැන දේශනා කරන්න යන බුදුරජාණන් වහන්සේ ඉස්සෙල්ලාම දේශනා කරනවා මහණෙනි, ඇසින් දක්ින රූප තියෙනවා, ඇසින් නැතිනම් චක්කු විඥාණයෙන් දකිතුන රූප තියෙනවා, ඒ රූප ဣෂ්ඨකාන්ත මනාප ප්‍රිය රූප උන රූප, ඔබ කැමති වෙන රූප ලෝකෙ තියෙනවා, ශබ්ද තියෙනවා, ගන්ධ තියෙනවා, රස තියෙනවා, ස්පර්ශ තියෙනවා. මේ දේවල් අපිටකෝ වික්‍රේ නේතේ කාම. මහණෙනි මේ දේවල් කාමය එහෙම නෙමෙයි, මේක වරදවා ගන්න එපා, මේ දේවල් කාමය නෙමෙයි. කාම ගුණා නාමේතේ අරියස්ස විනේ වච්චති, මේ දේවල් ආර්ය විනේහි කියන්නේ මේ දේවල් සඳහා කාම ගුණ කියලා. මේ දේවල් කාම කියලා කියන්නේ නැහැ, කාම ගුණ කියලා කියන්නේ. දැන් ඉන්නතුනේ මේක ඇතුලේ අපිට ලොකු කතාවක් මේ කියන්නේ. මොකද්ද? අපි කාමය කියලා හිතාගෙන ඉන්නේ, අපි කැමැති වෙන දේවල් කියලා හිතාගෙන ඉන්නේ. ලස්සන රූපයක් දැක්කහම අපිට සතුට ඇති වෙනවා නම්, අපි ඒක දකින්න නැවත නැවත ආසාව ඇති වෙනවා නම්, ස්ත්‍රී රූපයක් හෝ වේවා, පුරුෂ රූපයක් හෝ වේවා, කෑම හෝ වේවා, යම් බඳු වූ ඔබ කැමැති ඕනෑම රූපයක් ගැන, ඇහෙන් දකින රූපයක් ගැන ඔබ හිතනකොට ඔබේ හිතේ ඇතිවන කැමැත්ත
ඔබ හිතනවා ඒ රූපය හොඳ නිසා ඒ රූපය ලස්සන නිසා තමයි ඔබට ඇති උනේ. ඔබ දකින රූපය ලස්සන නිසා ඒක හොඳ නිසා ඔබට ඒක හොඳයි කියලා ඇති උනේ. සතුට ඇති උනේ ඒ රූපේ තියෙන කම නිසා, ඒ ගතිය ඇති කරන කම රූපෙට අයිති දේ කියලා අපි කල්පනා කරනවා. අන්න එබඳු මනසක් තියෙන ඔබට තමයි බුදුරජාණන් වහන්සේ නෑ මේ කාරණා දෙකට බෙදා ගන්න. කොහොමද අපිට දේශනා කළේ? අපි එහෙම හිතාගෙන ඉන්න අපිට දේශනා කරන අපිච කෝ වික්‍රවේ නේතේ කාමා මහණෙනි, මේ කාමය කියන්නේ ඇලෙන කම කියලා කියන්නේ, අර ඉෂ්ඨකාන්ත මනාප බව ඇති කරන කම කියලා කියන්නේ, ඒක ඔය රූපේ එහෙම නෙමෙයි. අපිච මේ නේතේ කාමා, මේ දේවල් කාමයෝ නෙමෙයි. එතකොට අපිච කෝබික්කවේ නේත්‍ය කාමා කියනකොට මේ මහණෙනි මේ දේවල් කාම වස්තු කියලා ගන්න එපා, කාමයේ කියලා ගන්න එපා. කාම ගුණා මේ කාම ගුණ කියලා මේ දේවල් වලට මේ ආර්ය විනය තුල කතා කරන්නේ. එතකොට මේ කාම ගුණ කියලා හඳුන්වන්නේ ඇයි? කාම ගුණ කියලා හඳුන්වන්නේ කාමය කියන දේ තම තමාගේ සිත තුල පවතින දේ. ඒ සිත තුල පවත්නා කාමය තම තමා විඳින්නේ, ඇසුරු කරන්නේ බාහිර ලෝකය තුල පවතින දෙයක් හැටියට. අන්න ඒ නිසා තමයි මේ දේවල් කාමය කියලා වැරදියට ගන්න එපා. කාම ගුණය කියලා ඒවලට කියන්නේ. ඇයි? කෙනකෙනාගේ හිත පැත්තේ තමයි කාමය කියන දේ තියෙන්නේ. ඒක තවදුරටත් අපිට පැහැදිලි කරනවා. සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ නේතේ කාමා යානි චිත්‍රානි ලෝකේ. එතකොට මේ සංකප්ප රාගය තමයි කෙනකෙනාගේ කාමයේ බවට පත් වෙන්නේ. කියන්නේ සංකල්පමය වශයෙන් කැමති වෙන දේ තමයි කාමය කියලා කියන්නේ. නේතේ කාමා යානි චිත්‍රානි ලෝකේ. මේ දේවල් මේ කාමයේ නෙමෙයි. මොනවද යානි චිත්‍රානි ලෝකේ? යම් චිත්‍ර සමූහයක් ලෝකේ තියෙනවා නම් මේ චිත්‍ර සමූහය නේතේ කාමා. මේක හරි අපූර්ව, හරි ලස්සන වචනයක්. මොකද්ද යානි චිත්‍රානි ලෝකේ? යම් ලෝකෙ චිත්‍ර සමූහයක් තියෙනවා නම් නේතේ කාමා. මේව කාම නෙමෙයි, චිත්‍ර සමූහයක් කියලා කිව්වේ. වෙනතුනේ අපි දන්න ඕනේ චිත්‍රයක් කියලා කියන්නේ මොකද්ද කියලා. චිත්‍රයක් කියලා කියන්නේ ඇවිදින්නේ නැති, දුවන්නේ පනින්නේ නැති අජීවී දෙයක් තමයි චිත්‍රය කියලා කියන්නේ. වෙනතුනේ මේ චිත්‍රය කියන එක වචනේ ඇතුලේ මහා ලොකු ගැඹුරක් තියෙනවා. චිත්‍රය නෙමේ කාමය, නේතේ කාම සංකප්ප රාගෝ, සංකල්ප මේ වශයෙන් ඇලෙන කමයි කියලා කියන්නේ. එතකොට චිත්‍රය කියලා කියන්නේ මොකද්ද? චිත්‍රය කියලා කියන්නේ අර කාමයේ පවත්තන තැන නෙමෙයි. ඒ කියන්නේ චිත්‍රය කියලා කියන්නේ පින්නතුනේ අපිට ලෝකෙ පෙනෙන, ඇහෙන, විඳින, දැනෙන, දැනගන්න දේවල් ටික ගැන. චිත්‍රය කියලා හඳුන්වන්නේ අපිට ඇහැට පෙනෙන වර්ණ සටහනක් තියෙනවා නම් අන්න ඒ වර්ණ සටහන තමයි චිත්‍රය කියලා කියන්නේ. ඒ චිත්‍රය ඇතුලේ පින්නතුනේ හැසිරෙන ඒවා, ඇවිදින ඒවා, යන එන ඒවා, දුවන පණින ඒවා නැහැනේ. චිත්‍රය තුල අනේන ඇවිදින දුවන පණිනේ වැත්තේ නැ. චිත්‍රයේ තියෙන එකයි. හැබැයි ඒ වගේ චිත්‍ර රාශියක් එක දිගට දහවණේ වෙනකොට අපිට චිත්‍රපටයක් පේනවා. අපිට කියනවා චිත්‍රපටි කියලා. එතකොට ඒක අපිට පේන්නේ සජීවී සිද්ධියක් වගේ. හැබැයි චිත්‍රපටිය තුල සජීවී සිද්ධියක් නැහැනේ. එක චිත්‍රය තිබුණේ. හැබැයි එක චිත්‍ර සමුදායක් එකතු වෙන තැනක අපිට පේනවා එකින් එකට ඈඳලා එකට එකක් එකතු කරලා ගන්න අපිට පේන චිත්‍රපටියක්. එහෙම නැතිනම් සජීවී සිද්ධාන්තයක් වගේ දෙයක්. අන්න ඒ නිසා ඒ ගැඹුරු කතාව තමයි මේ චිත්‍ර කියන වචනේ බුදුරජාණන් වහන්සේ අපිට පෙන්වලා තියෙන්නේ. යානි චිත්‍රානි ලෝකේ. මේ යම් චිත්‍රයක් ලෝකේ තියෙනවා නම් මේ ඇහැට පෙනිලා නැති වෙලා යන, එක මොහොතක නැති වෙලා යන චිත්‍රයක් තියෙනවා නම් ඕක ඇතුලේ අනේන මිනිස්සු ඇත්තේ නැහැ. ওই චිත්‍රය ඇතුලේ කතාබස් කරන මිනිස්සු ওই චිත්‍රය ඇතුලේ ඇත්තේ නැහැ. ඒ වගේම ඔබ ආදරය කරන කම ওই චිත්‍රය ඇතුලේ ඇත්තේ නැහැ. එහෙනම් මොකද්ද ඒ යන එන මිනිස්සු, කතා කරන මිනිස්සු, අපි කැමති වෙන මිනිස්සු, ආදරය කරන අය, ඒවා තියෙන්නේ කොහෙද? අන්න ඒකට පිළිතුර සංකප්ප රාගෝ පුරිසස්ස කාමෝ. කෙනකෙනාගේ හිතේ තියෙන්නේ සංකල්පමය වශයෙන් ගොඩනගාගත් දේවල්. දැන් මෙහෙම කිව්වොත් ඔබට පාරේ යන වාහනයක් කවදාවත් ඇස් දෙකට දකින්න පුළුවන්ද කියලා?
ඔබ කියයි ඔව් අපෝ අපිට මේ බලන් ඉන්නකොට පේන්නේ වේගෙන් යන වාහන ඕන තරම් කියලා. හැබැයි යථාර්ථයේ පින්නතුනේ යන වාහනයක් කවදාවත් දකින්න බෑනේ. ඇහැට පේන්නේ එක තැනක තියෙන වාහනයක්. නැවත නැවතත් ඒ විදිහෙම ටිකක් වේගෙන් එනකොට ඒක විශ්ලේෂණය කරන ඔබේ මනස තමයි යන වාහනයක් දකින්න. නැත්තම් එකම වාහනයේට එකවර තැන් දෙකක තියෙන පුළුවන්කමක් තිබෙන්නේ නෑනේ. ඔබ ඇහැට දැක්ක එකවරක එක වාහනයයි. හොඳයි, වාහනය ගැන ඔබට හිතන්න බෑ නම් ඔබ ගිනි වලල්ලක් කරකන තැනක ගන්නකෝ. ගිනි බෝල දෙකක් කරකනකොට ඔබට ගිනි වලල්ලක් පේනවා. ඒ ගිනි වලල්ලක් පේන්නේ ඔබට වලල්ලක් තියෙන තැනකද නැතිනම් ඒ ගිනි බෝල දෙකක් තියෙන තැනකද? ගිනි බෝල දෙකක් තියෙන තැනක ඔබට ගිනි වලල්ලක් පේනවා. හැබැයි මේ ගිනි බෝලය එක තැනක දැන් එක වෙලාවේ දැන් දෙකක තිබිලා නැහැ. නමුත් ඔබට වලල්ලක් පෙනෙලා තියෙනවා. පෙනතුනේ අන්න ඒ වගේ තමයි ඒ වලල්ලක් විදිහට පෙනෙනකම අපි මානසින් අපේ විශ්ලේෂණය කරගන්න වේගය අනුව අපිට පෙන්වලා දෙන එක. එහෙම නැතුව ඔබ ඇහැට ඇත්තටම දකින්නේ යථාර්ථයේ විදිහට එක මොහොතක එක තැනක තියෙන දෙයක් විතරයි. අන්න ඒ වගේ චිත්‍රය කියලා කියන්නේ පෙනතුනේ තව තැනක තියෙන දෙයක් දැන් ඇවිල්ලා කියන එක එහෙම නෙමෙයි. ඒ මොහොතට පේන දෙයක්. ඒක කලින් තිබුණ එකක් නෙමෙයි, ඉස්සරහට පේන එකක් නෙමෙයි, මේ මොහොතේ හටගත්ත දෙයක්. අන්න ඒකට තමයි චිත්‍රය කියන වචනේ බුදුරජාණන් වහන්සේ පාවිච්චි කළේ. ඇහැට පේන චිත්‍රයක්, මේ මොහොතේ තියෙන පාට ටිකක්. ඒ මේ මොහොතේ තියෙන වර්ණ සතහන ඇතුලේ පින්නතුනේ ඊයේ තිබුණා කියන එකක් ඇත්තෙත් නැහැ, හෙට තියෙනවා කියන එකක් ඇත්තෙත් නැහැ. ඔබට මේ මොහොත වෙනකම්ම ඔබේ ලෝකයේ තුල සියලුම දේවල් අමතක වෙලා ගියොත් ඔබේ දරුවව ඊළඟ මොහොතේ ඔබට හඳුනගන්න බැහැ. ඒකනේ යථාර්ථය. ඩිමෙන්ෂියා කියන රෝගයේ අපි දන්නවා මතකයේ අහිමි වෙලා යන රෝගයක්. මේ රෝගය හැදුනොත් මොකද වෙන්නේ? මතකේ නැති වෙනවා. මතකේ නැති වුනහම ඔබට දරුවා දැක්කට සමහර විට අඳුන ගන්න බෑ. ඒකෝට දරුවා අඳුන ගන්න බැරි වෙනකොට දරුකම වෙනස් වෙලා නෙමෙයිනේ. රූපයේ ඇතුලේ දරුවා කියන සංකල්පය අපිට ගෙනාවේ නෑනේ. ඒ සංකල්පයේ තිබෙන්නේ කොහෙද? අර කුංචි කාලේ ඉඳලා හදාගත්ත මම තමයි හදාගත්තේ. තමන්ගේ හිතේ යම් සිතුවිලි සමුදායක් තිබුණා නම් අන්නේ සිතුවිලි සමුදායට තමයි ඔබ ඇලුනේ. ඒ සිතුවිලි සමුදායට ඇලෙනකොට ඒ සිතුවිලි සමුදායට ඇලුණු ඔබට තමයි ඒ ඇති කරගත්ත කැමැත්ත තිබුණේ. එතකොට ඔබ සංකල්පමය වශයෙන් ඇලුන කමට තමයි ඔබේ කාමය ඔබ උපද්දගෙන තියෙන්නේ. එතකොට මේ සංකප්ප රාගය කියන දේ තමයි බුදුරජාණන් වහන්සේ කාමය කියන එකෙන් අර්ථ ගන්නන්නට යෙදුනේ. තිත්තන්ති චිත්‍රානි තතේව ලෝකේ. තිත්තන්ති චිත්‍රානි, ඒ චිත්‍ර තතේව එසේම ලෝකයේ තුල තිත්තන්ති තිබෙනවා. ලෝකයේ තුල තිබෙන චිත්‍රය ඒ විදිහටම පවතින දෙයක්. අතිත්ත දීරා විනයන්ති චන්දං. චිත්‍රය එන එක නතර කරන්න ඔබට පුළුවන් කම නැහැ. ස්පියාගත්ත කියලා ඒක හරියන්නේ නැහැ නේ. ඇරිහම නැවත පේනවනේ. එනිසා චිත්‍රය එන එක ඔබට නතර කරන්න පුළුවන් කමක් නැහැ. තිත්තන්ති චිත්‍රානි තතේව ලෝකේ. චිත්‍ර එහෙමම තියෙනකොට අතිත්ත දීරා විනයන්ති චන්දං. මේ ලෝකේ නුවණැති කෙනා එතන තියෙන ඡන්දය දුරු කරනවා. කැමැත්ත, ඇලෙනකම, බැඳෙනකම දුරු කරලා දානවා. ඒ දුරු කරලා දාන්නේ අර චිත්‍රය පිළිබඳව අවබෝධ කරගෙන. එනිසා තමයි කාමා භික්ඛවේ වේදිතබ්බා කියලා දේශනා කළේ. මහණෙනි, කැමැත්ත කියන දේ ඇති වෙන්නේ, කාමය කියන දේ ඇති වෙන්නේ කොහොමද කියලා ඔබලා දැනගන්න. කාමය කියන එක ඇති වෙන්නේ රූපයේ තිබිලා හෝ සද්දේ තිබිලා හෝ නෙමෙයි. කාමය කියන එක ඇති වෙන්නේ ඔබේ මනස තුලින් ඒක ආස්වාද විදිහට ගන්න සංකල්පනාව නිසා. ඔබ කැමති වෙන්නේ රූපෙටවත් සද්දෙටවත් නෙමෙයි, ඔබ කැමති වෙන්නේ ඒ සංකල්පනාවට. ඒ සංකල්පනාවට කැමති වෙන ඔබට, සංකල්පනාවේ ඇලෙන ඔබට කාමය කියලා කියන්නේ ඒ ඇලෙන මනසට මිසක වෙනත් දෙයකට නෙමෙයි. ඒක දකින්න එපා රූපය, ඒක දකින්න එපා සද්දේ, ගන්ධ, රස, ස්පර්ශ. ඒ ටික ඔබේ කැමැත්ත පවත්වාගෙන යන්න ඔබ උපකාර කරගත්ත, තියෙනවා කියලා හිතාගත්ත ටිකක් විතරයි. ඒක එනිසා කාම ගුණ කිව්වා. කාමය කියන එක තියෙන්නේ ඔබේ මනස තුල. ඒ කියන්නේ ඔබ හැමදාම කැමති වෙලා තියෙන්නේ සංකල්පමය වශයෙන් ඇති කරගත්ත දෙයකට. පින්නතුනේ ඔබ පිළිගත්තත් නැතත්, ඔබ කොච්චර ඔබේ දරුවට ආදරේ කිව්වත්, ඔබ කොච්චර තව කෙනෙකුට කැමතියි කියලා කිව්වත්, ඔබ හිතලා බැලුවොත් ඇත්තටම ඔබ කැමති වෙන්නේ
ඇත්තටම ඔබ ආදරය කරන්නේ. ඒකේනා මගේ කියලා හිතනකම, ඒකේනා මගේ කියලා පෙන්නනකම ඔය සංකල්පනාවටනේ. සංකල්පනාව නැත්තම් පින්නතුනේ ඔබට ඔය ඇලීම ඇති වෙන්නේ නැහැ. එහෙනම් අපි ඇලිලා තියන්නේ ඇත්තටම ඉන්න කෙනෙකුටද, එහෙම නැතිනම් සංකල්පනාවකටද කියලා ඔබ ටිකක් නොනින් විමසලා බලන්න අවශ්‍යයි. දුකත් ඒ විදිහටමනේ. කෙනෙක් බැන්නොත් අපි දුක් වෙනවා. පින්නතුනේ අපි මොනතරම් මෝඩද? අපි හිතනවා ඔබ කිසිම වරදක් නොකර ඉන්න වෙලාවක ඔබට කෙනෙක් ඇවිල්ලා දොස් කියනවා. ඔබට කෙනෙක් ඇවිල්ලා බනිනවා. ඔබට කෙනෙක් ඇවිල්ලා බනිනකොට ඔබ හිතනවා ඔබ බැනුම් ඇහුවේ නිෂ්කාරණේ වරද තියෙන්නේ බැනපු කෙනාගෙ කියලා. ඇත්තටම පින්නතුනේ වරද තියෙන්නේ බැනපු කෙනාගෙද නැතිනම් ඒ කෙනාගෙන් බැනුම අහන්න සුදුසු උන නැතිනම් වචනය තුල බැනුමක් හදාගත්ත ඔබේද කියලා අපි ටිකක් හිතලා බලන්න ඕනේ. හේතුව තමයි අපි කවුරුත් හරි කැමති අනුන් පිට වැරදි දාලා නිකම්ම ඉන්න. හැබැයි වරද තියෙන්නේ Taman තුල කියලා අපිට දකින්න පුළුවන් නම් ඒකට හේතුව තමයි පින්නතුනේ. දැන් හිතන්නකෝ පාරයිනේ යන මිනිස්සු දෙන්නේ රණ්ඩු වෙවි යනවා බැනගන්නවා. බැනගන්න වචන ටික ඔබට ඇහුණ කියලා ඔබට දුකක් දැනෙනවද? සමහර විට ඔබට හිනත් යාවි. හැබැයි ඒ වචන ටිකම ඔබට මම කියලා, මගේ කියලා හම්බ වෙනකොට, මට කිව්වා කියලා හම්බ වෙනකොට, ඒ වචන ටිකම මට කිව්වා කියන එකත් එක්කම අන්න දැන් ඔබට දුකක් එනවා, වේදනාවක් එනවා. දැන් ඔබට වචන ටික විතරක් නෙමෙයි, වචන ටික ගැන හිත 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 ඔබට දවසක් දෙකක් අවුරුද්දක් ඕනම් ජීවිත කාලය පුරාම දුක් වෙන්න පුළුවන්කම තියෙනවා මට මෙහෙම මෙහෙම බැන්න කියලා. දැන් බැනුමක් නිසා විඳින දුක කියන එක වචනය තුලින් ආපු දෙයක් නෙමෙයිනේ පින්නතුනේ. ශබ්දය තුලින් ආපු දෙය නෙමෙයි මේ දුක කියන දේ. එහෙනම් ශබ්දය පිළිබඳව ඔබ ඇති කරගත්ත සංකල්පනාව අනුව තමයි ඔබට මේ දුක ගෙනල්ලා දෙන්න පුළුවන්කම තිබුණේ. ඒක ශබ්දයට අයිති දෙයක් නෙමෙයි. ඔබ ශබ්දයට අයිති කියලා හිතනකම් ඔබට ශබ්දයෙන් දුක් විඳින්න පුළුවන්. හැබැයි ඔබ යම් කිසි දවසක ඔය සංකල්පනාව අයින් කරගත්තොත්, ඔය ශබ්දයේ බැනුම තියෙනවා කියලා හිතාගත්ත සංකල්පනාව අයින් කළ දෙමුත් එහෙම, එදාට ලෝකෙ කොච්චර ශබ්ද ඇහුණත් ඒ ශබ්ද ඇතුලෙන් ඔබට දුකක් ගෙනල්ලා දෙන්න පුළුවන් කමක් නැහැ. කොටිම කියනනම් ඔබ බැනුම් අහන්න ඕනේ නැහැ. බැනුම් අහන්න නැතුව ඉන්නම් ඔබ හිතාගෙන ඉන්නේ අනුන්ගේ කටවල් වහලා බැනුම් අහන්න නැතුව ඉන්න. හැබැයි බුදුරජාණන් වහන්සේ ඊට වැඩිය සාර්ථක ක්‍රමයක් අපිට කියලා තියෙනවා. ඒ තමයි අනුන්ගේ කටවල් වහනවට වැඩිය තමන්ගේ හිත වහගත්තනම්, ඒ දේවල් අනුව තමන්ගේ හිත පතිත නොකර හිටියනම් අපිට හැමදාම බැනුමෙන් නිදහස් වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ කාරණාව තුළ අපිට පේනවා අපි විඳින ලෝකය පිළිබඳව අපි විමසලා බලනකොට අපි විඳින්නේ සංකල්පමය වශයෙන් ගොඩනගාගත්ත ලෝකයක්. සංකල්පමය වශයෙන් ඇසුරු කරන ලෝකයේ තුල පින්නතුනේ අපිට සැප දුක් මේ දේවල් ගලාගෙන එනවා, මේ දේවල් අපි විඳිනවා, ඒ දේවල් නැවත නැවත රූප ශබ්ද ගන්ධ ටිකට දාලා අපි බලනවා, බලලා ඒක උපද්ද ගැනීම සඳහා ආපහු රූප හොයාගෙන යනවා. ලැබුණ සතුට වෙනවා, නොලැබෙනකොට දුක් වෙනවා, නැති වෙලා යනකොට අඬනවා, විලාප තියනවා, වැළපෙනවා. මේක තමයි අපේ ජීවිතේ. එනිසා කාමාභික්ඛවේ වේදිතබ්බා මහණනි, කාමයේ කියන එක දත යුතුයි කියන දේශනාව අපි තේරුම් ගත්තොත් අපිට පේනවා පින්නතුනේ අපි කැමති වෙන්නේ වැරදි තැනක කියලා. සංකල්ප මේ වශයෙන් ඇති කරගන්න බැඳීමට තමයි අපි කැමති වෙලා තියෙන්නේ. හැබැයි සංකල්පයකට කැමති වෙන එක මෝඩකම. මොකද ඒක රූපේ තියෙන දේ නෙමෙයි කියන ප්‍රඥාව ඔබට ඇති වෙනවා කාමයේ පිළිබඳව දැනගන්නකොට. එතකොට කාමයේ පිළිබඳව දැනගන්නා වගේම තවත් එකක් දේශනා කරනවා. ඒ තමයි කාමානං නිදාන සම්භවෝ වේදිතබ්බෝ. කාමානං නිදාන සම්භවෝ වේදිතබ්බෝ. කාමයන්ගේ තියෙන නිදාන සම්භවය දත යුතුයි. නිදාන සම්භවය කියලා කියන්නේ ඒ කාමය ඉපදවීම පිණිස හේතු වන වස්තු විෂය. කාමය උපදවන්නට හේතු වන, කාමය උපදවන්නට පදනම් වෙන විෂයක් ශේෂ්ත්‍රයට කියනවා නිදානය කියලා. එතකොට මේ නිදාන සම්භවය කියන එක කාමයන්ගේ තියෙන උපදවන්නට පුළුවන්කම තියෙන තැනක්. මොකක්ද ඒක? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පස්සෝ භික්කවේ කාමානං නිදාන සම්භවෝ. ස්පර්ශේ තමයි මේ කාමයන්ගේ නිදාන සම්භවය කියලා කියන්නේ. එතකොට කාමයන්ගේ හට ගැනීම තියෙන පින්නතුනේ ස්පර්ශය තිබුණා. ස්පර්ශය කියලා කියන්නේ යම් කිසි දෙයක් ගැටෙනවා නැතිනම් ඇහැට රූප පේනවා, කනට ශබ්ද ඇහෙනවා, නාසයට ගඳ සුවඳ, දිවට රස, කයට ස්පර්ශ,
හිතට අරමුණු මෙව ගැටෙනවා. මෙන්න මේකට කියනවා අපි මේ ගැටීමට කියනවා මේ දේවල් දෙකක් එකතු වෙන එකට කියනවා ස්පර්ශය කියලා පස්ස කියන ධර්මචනය. එතකොට කාමාන නිදාන සම්භවෝ වේදිතබ්බෝ කියනකොට කාමයන් ඇති වෙන්නට නිදානය හේතුව මූලය හොයනකොට අපිට හම්බ වෙනවා ස්පර්ශයේ තිබුණොත් තමයි කාමයේ තියෙන්නේ. ස්පර්ශය ඇති කලෙහි කාමය ඇති වෙනවා කියලා පේනවා. ඇයි මෙහෙම කිව්වේ? පිනතුනි කවදාවත් ස්පර්ශ නොවුණු දෙයක් පිළිබඳව ඔබට කැමැත්තක් ඇති වෙන්නේ නැහනේ. කවදාවත් ස්පර්ශ නොවුණු දෙයක් පිළිබඳව ඔබට කැමැත්තක් ඇති වෙන්නේ නැහැ. ස්පර්ශ වුණ දෙයක් පිළිබඳව තමයි ඔබට කැමැත්තක් උපදින්නේ. ස්පර්ශ නොවුණු දෙයක් පිළිබඳව කිසිම කලක ඔබට කැමැත්තක් ඇති වෙන්නට පුළුවන්කමක් ඇත්තේ නැහැ. දැන් අපි මෙහෙම කිව්වොත් එහෙම අඟහරු ලෝකයේ තුල එක වටිනා හෝටලයක් පිහිටවල තියෙනවා. මේ පෘථිවියේ තියෙන ආහාරවලට වැඩිය මිහිරිම අමතය හා සමානම ආහාරය ඒ හෝටලේ තියෙනවා කියලා කිව්වොත් දැන් මොකද වෙන්නේ? ඔබ කැමැත්තක් උපදිනවා මටත් ඒක විඳින්න තියෙනවා නම් හොඳයි කියලා. දැන් මොකද්ද මෙතන තිබුණ ස්පර්ශය? ඔබට සෝතේට කනට සබ්දයක් ස්පර්ශ වුණා. ඒ අනුසාරයෙන් ඔබට අරමුණු රසක් ආවා. අරමුණු රාශිය අරඹයා ඔබ යම්කිසි සංකල්පනාවක් ඇති කරගත්තා. එතකොට දැන් ඔබ කැමති ඒ සංකල්පනාවට නැතිනම් ඔබ කැමති ඒ තියෙන දේ දැන් විඳින්න ඔබ ලෑස්ති ඒකට. හැබැයි මම ওই ටික කියන්න කලින් ඔබ එහෙම එකක් හිතලත් නැති නිසා ඔබ එහෙම එකක් දන්නේ නැති නිසා ඔබට පුළුවන්කමක් නැහැ ඒ දේ විඳින්න. ඔබට පුළුවන්කමක් නැහැ, ඔබට අදහසක් නැහැ ඒ දේ විඳින්න තියනවා නම් හොඳයි කියලා. ඒ දේ විඳීමේ බලාපොරොත්තුවක් ඔබට ඇති වෙන්නේ නැහැ. ඒක තමයි පිනතුනේ කාමයේ ස්වභාවය. කාමය කියලා කියන්නේ හැම වෙලාවකදීම ස්පර්ශ වුණොත් විතරයි අපිට ඒ දේ පිළිබඳව බලාපොරොත්තුවක් තියෙන්නේ. ඒ නිසාම තමයි කාමය නිරුද්ධ කරන්න පුළුවන් ඉන්නේ. මේකයි එක්තන වැදගත්ම තැන. කාමය කියන්නේ ස්පර්ශ වුණාට පස්සේ අපිට හම්බ වෙන දෙයක්. අතීතේ දැක්කනම් දැකපු බව තියෙනවා නම් වර්තමානයේ දකින්නවා නම් ඔබට අනාගතයට දකින්න ඕනේ කියන එක තියෙනවා. මේ ටික තියෙනවා නම් ඔබට ඒබඳු ඌ රූපය ගැන ඔබට කැමැත්ත උපදිනවම තමයි. අතීතේ ඇහුවා නම් අහපු බව තිබුණා නම් අහනවා කියන බව තියෙනවා නම් අනාගතයට ඔබට ඒක අහන්න පුළුවන් කමක් තියෙනවා. ඒ වගේම ඒ සද්දේ පිළිබඳව ඔබේ කැමැත්ත පහවෙලා නැහැ, ඔබට කැමැත්ත ඇති වෙනවා ඒක විඳින්න පුළුවන් නම් හොඳයි කියලා. මේ විදිහටම රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන ටික තුලම ඔබට ඉතුරු වෙලා තියෙනවා නම්, රැස්සලා තියෙනවා නම්, ඔබ කලින් ඒක විඳ කියන ගතිය හෝ තියෙනවා නම් ඔබට ඒකේ කැමැත්ත උපදින්න පුළුවන්කම තියෙනවා. වෙනතුනේ ඒක හරියට අර අපි කියපු අඟහරු ලෝකේ හෝටලේ වගේ තමයි. ස්පර්ශ වෙනකන් ඔබට කැමැත්තක් උපදින්න කිසිම විදිහක් නැහැ. හැබැයි ස්පර්ශ වුණාට පස්සේ අන්න ඔබට ඊට පස්සේ ගැන කැමැත්තක් ඕන තරම් උපදින්න ඉඩකඩ තියෙනවා. ඒ නිසා තමයි ස්පර්ශය තමයි කාමයට මුල කියලා කිව්වේ. ස්පර්ශය තමයි කාමයට මුල. යම් තැනක ස්පර්ශය තිබුණොත් එතන ඒ කාමය ඇති කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා කාමානං නිදාන සම්භවෝ වේදිතබ්බෝ, කාමයන්ගේ නිදාන සම්භවය දත යුතුයි. කුමක්ද කාමයේ? කාමයන්ගේ නිදාන සම්භවය පිනතුනේ කාමයන්ගේ නිදාන සම්භවය තමයි ස්පර්ශය කියලා කියන්නේ. ස්පර්ශය තිබුණොත් ස්පර්ශ අන්තය අසුරු කරන ඔබට කාමය හදාගන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා අතීතේ දැකපු බව, එහෙම නැතිනම් ඒ ඇහැට අරමුණු රූප ගැටුණු බව, ස්පර්ශ වුණ බව තිබුණා නම් ඔබට ඒ රූපය ගැන කල්පනා කරලා ඒ රූප අනාගතයට දකින්න තිබ්බනම් හොඳයි කියලා දැන් ඔබට කැමැති වෙන්න පුළුවන්. ඔබ හිතන පරාසයක් තියෙනවානේ. ඒ හිතන පරාසය ඔබට ඇවිල්ලා තියෙන කොහොමද? ඔබ දන්න පරාසයක් තියෙනවානේ. ඒ පරාසය ඇවිල්ලා තියෙන කොහොමද? ඔය රාමුව ඇවිල්ලා තියෙන කොහොමද? ඔබ විඳපු ලෝකයේ තුලින්නේ. දැකපු දේවල්, අහපු දේවල්, විඳපු දේවල්. ඒකට කියනවා දිට්ඨ සුත මුත කියලා. දිට්ඨ කියන්නේ දැකපු දේවල්. සුත කියනවා අහපු දේවල්. මුත කියනවා විඳපු දේවල්. මුතේ කියනකොට විඳින්නේ මොනවද? ගන්ධ සුවඳ විඳිනවා. රස විඳිනවා. ස්පර්ශ විඳිනවා. මේ දේවල් වලට කියනවා විඳින දේවල්, විඳින ලෝකය කියලා. එතකොට මේ නිදාන සම්භවය කියනකොට මෙන්න මේ ආයතන ටිකෙන් ගත්ත අරමුණු පිළිබඳව ඔබට නැවත නැවත අසුරු කරන්න පුළුවන් නම්, දැකපු දේවල් ගැන, අහපු දේවල් ගැන, විඳපු දේවල් ගැන ඔබට නැවත නැවත අසුරු කරන්න පුළුවන් නම්
අන්න ඔබ ඇසුරු කරනවා මොකද්ද ස්පර්ශය කියන පැත්තට ඔබ යොමු වෙලා තියෙනවා ස්පර්ශ වුණ දෙයක් පිළිබඳව ඔබ නැවත නැවත කල්පනා කරනවා කල්පනා කරන නිසා තමයි ඔබට නැවත නැවත ඒ ගොඩනගපු සංකල්පනාව ගැන ඔබට කැමැත්ත උපදින්නේ ඔබට දැකපු රූපය ගැන ඔබ කල්පනා කරනවා කල්පනා කරනකොට ඔබ දැනගන්නවා මේ තමයි මගේ දරුවා කියලා දැන් දරුවා දැකපු බවත් එක්ක දරුවා ගැන කල්පනා කරලා දැනගත්ත දෙයට ඔබ ආස කරනවා මෙච්චර කල් මං ඇසුරු කරපු මගේ ආදරණීය දරුවා කියලා දැන් කාමය ඇති කරගත්ත පින්නතුනේ කුමක් මුල් කරගෙනද මෙතනට ආවේ ඇහැට ස්පර්ශයක් වුණා ඇහැට වර්ණ සටහනක් ගැටුණා කියන තැනින්නේ ස්පර්ශේ වර්ණ සටහනක් කියලා නොදන්නාකම නිසා ස්පර්ශේ ස්පර්ශ මාත්‍රයෙන් නැති වෙනවා කියලා නොදන්නාකම නිසා පින්නතුනේ ඔබ කාමය උපද්ද ගන්න තැනට යනකම් මේ කරගෙන ගියා. එනිසා කාමය දත යුතුයි. ඒ වගේම කාමයන්ගේ නිදාන සම්භවය දත යුතුයි කියනකොට කාමය සකස් වුනේ මෙන්න මේ විදිහයි කියලා ඔබට තේරුම් ගන්නට සිද්ධ වෙනවා. ඒක තමයි කාමාර නිදාන සම්භව වේදිතබ්බෝ කියලා කිව්වේ. කාමයන්ගේ නිදාන සම්භවයේ අපි දැනගන්නවා වගේම අපිට දැනගන්නට වෙනවා ඊළඟ කාරණාව හැටියට කාමයන්ගේ වේමත්තතාවය. කාමයන්ගේ තියෙන වෙනස් වෙන ස්වභාවය පිළිබඳව අපි දැනගත යුතුයි. කාමානං වේමත්තතාවේදී තබ්බා කියලා කිව්වේ ඒකයි. කාමයන්ගේ වේමත්තතාවේ දත යුතුයි. වේමත්තතාවේ කියලා කිව්වේ වෙනස් වන බව. වෙනස් වෙන්නේ කොහොමද කාමය? කාමයේ වෙනස් වෙන්නේ මේ කාමයන්ගේ තියෙන ලක්ෂණයන්ගෙන් කාමය වෙනස් වෙනවා එකිනෙකට. කොහොමද රූපේ දකින්නවා කියන එක නෙමෙයි ඇහිම තුල ලබන ඔබ කාමය කියලා කියන්නේ. අඤ්ඤා භික්ඛවේ කාම රූපේසු මහන්නේ මේ රූපේ කෙරෙහි තියෙන කාමය තව එකක්. ඒ වගේම අඤ්ඤෝ කාමෝ සද්දේසු සද්දේ පිළිබඳව පවතින කාමය එකක්. අඤ්ඤෝ භික්ඛවේ කාම රූපේසු කියනකොට දැන් රූපේ පිළිබඳව තියෙන කාමය තව එකක්. අඤ්ඤෝ භික්ඛවේ කාමෝ සද්දේසු කියනකොට සද්දේ පිළිබඳව තියෙන එක තව එකක්. මේක මහා ගැඹුරු මහා සියුම් අර්ථයක් මේක ඉතාම සරල ලෙස ඔබ ග්‍රහණය කරන්නට එපා මේ කියන කාරණාව. මොකද මේ කාරණාව මේ බෙදා දැක්වීම सिद्ध කරන්නේ කාමය කියන එක ආයතන හරහා බෙදා දැක්වීමකුයි මේ सिद्ध කරන්නේ. ආයතන හරහා බෙදා දක්වනවා කියලා කිව්වේ මේ වේමත්තතාවයෙන් सिद्ध කරන දේ තමයි දැන් බස්තිගානක් අරගෙන කනකොට වර්ණ සම්පන්නයි ගන්ධ සම්පන්නයි රස සම්පන්නයි. ඇහැට පේනවා හොඳයි කියලා ඒ වගේම ගන්ධය දැනෙනවා ඒකත් හොඳයි බත් එකේ බත් පිගාන තියෙන හොඳ ගන්ධයක් තියෙනවා ඒ වගේම මේකේ රසයකුත් තියෙනවා එතකොට මේකේ ස්පර්ශයකුත් තියෙනවා හොඳට අල්ලනකොට හොඳ රසණයට දැනෙනවා එතකොට දැන් මේ බත් පිගාන පිළිබඳව ඔබට තියෙනවා වර්ණ ගන්ධ රස ස්පර්ශ කියන ටික අරඹයා ගත්ත අරමුණු ටික එතකොට දැන් පින්නතුනේ මේ එකම බස්තිගාන කියන එක ඇතුලේ දැන් ඔබට කාම වස්තුවක් ඇතුලේ මේ ටික බෙදලා දානවා වෙනස් තැනකට. දකින්න එක කියලා කියන්නේ ඔබ ඔය අතින් අල්ලනකොට අහුවෙන රස්නෙට හම්බෙන එක එහෙම නෙමෙයි. ඒ වගේම දකින්න එක කියලා කියන්නේ ඔය දිවේ තිබ්බහම දැනෙන රසයක් නෙමෙයි. ඒ නිසා දර්ශන කාමේ දකින්න එක වෙනම දෙයක්. අතින් ඇල්ලුවහම දැනෙන එක වෙනම දෙයක්. දිවේ තිබ්බහම දැනෙන එක ඒක වෙනම එකක්. එතකොට මේ කාමය කියලා ඇති කරපු ටික දැන් එක එක සීසී කරට බෙදලා බෙදලා වැත්තට දැම්මට පස්සේ මේක ඔබට එක වස්තුවක් හම්බ වෙන්නේ. අන්න ඒකට තමයි කාමයන්ගේ වේමත්තතාවය දත යුතුයි කියලා කිව්වේ. ඉතින් අපිට සිද්ධ වෙනවා මේ කාරණා ඇතුලේ තියෙන බොහොම ගැඹුරු සියුම් කාරණා තවදුරටත් අපිට ඉස්මතු කරන්නට පුළුවන්. නමුත් මේ කාරණා අපිට කාල වේලාව අනුව ටිකක් සංක්ෂේපයෙන් කතා කරන්නට සිද්ධ වෙනවා. එතකොට මේ විදිහට කාමයන්ගේ වේමත්තතාවය දැනගන්නවා වගේම කාමනං විපාකෝ වේදිතබ්බෝ කාමයන්ගේ විපාකයේ පිළිබඳව දත යුතුය. මෙතකොට කොහොමද කාමයන්ගේ විපාකය ඇති වෙන්නේ? කාමයේ කියන දේ මොකද්ද තියෙන විපාකය? කාමයේ තියෙන විපාකය තමයි යංකෝ භික්ඛවේ කාමේ මානෝ තජ්ජං තජ්ජං අත්ත භාවං අභිනිබ්බත්තේති පුඤ්ඤ භාගියං වා අපුඤ්ඤ භාගියං වා අයං උච්චති භික්ඛවේ කාමනං විපාකෝ. කාමයේ තියෙන විපාකය තමයි මේක ඉතාම වැදගත් දෙයක්. කාමේමානෝ තජ්ජං තජ්ජං අත්ථභාවං අබිනිබ්බත්තේති. ඒතන ඒ ආත්ම භාවයේ සකස් කරන බවක් තියෙනවා. පුඤ්ඤ භාගයන්වා පුඤ්ඤ භාගයන්වා හොඳ හෝ නරක තැන්වල උපදවන බව තියෙනවා.
මෙතන ඉන්න ඔබ තව තැනක තියෙන ස්කන්ධ ටිකක් අල්ලගන්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ ඒක තමයි මම. ඒක තමයි කාමයේ බවට පත් වෙලා තියෙන්නේ. අද ඔබ මේ මනුස්ස වුණ කයක් අනුව මනුස්ස වුණ රූප ශබ්ද ගන්ධ රස මානුෂික කාමයේ පිළිබඳ ඔබේ සංකල්පනාව පවත්නවා. එනතුනේ ඔය කියන කැමැත්තම තමයි තව තැනකට බැසගන්නෙත්. ඒ කියන්නේ තව තැනක ඇති වෙන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට ඒ ත්‍රිසංගත සතෙක් බවට පත් වෙන්න පුළුවන් ටික උතන තියෙනවා. තජ්ජන් තජ්ජන් අත්ත භාවං අබිනිබ්බත්තේටි. ඒ තැන ඒ ආත්ම භාවය සකස් කරලා දුන්නාම ඒ තැන ඇලෙනවා. ඒ තැන සංකල්පන ඇති කරගන්නවා. ඔබ අද ආදරෙන් මේ දූ දරුව මේ මගේ ගෙවල් දොරවල් මට මෙච්චර වස්තු තියෙනවා පින්නතුනි මොන දේ ගොඩ නැගුවත් වැඩක් නැහැනේ. ඒ උතන ඔය ටික මේ කය පරිහරණය කරන්න බැරි තත්ත්වයක පත්තුරු ගමන් ඔය ටික අතහැරුණු ගමන්ම හිතන්නකෝ කර්මානුරූපීව බල්ලෙක් බලලෙක් වෙලා හරි ඉපදුණා කියලා. ඊට පස්සේ මේ දේවල් කිසිම අගයක් නැති තමාගේ නොවන දෙයක් බවට පත් වෙලානේ. ඊට පස්සේ අපි අභිරමණය කරන්නේ ඔය දැන් විඳින මානසික කාමය පිළිබඳව නෙමෙයිනේ, ඒ පැත්තට ගියපු දෙයක් ගැනනේ. බලන්න පින්නතුනි මේකේ මොන තරම් නිස්සාර ස්වභාවයක්ද තියෙන කියලා. ඒක තමයි කාමයේ තියෙන ආදීනවය. මේක මේ මොහොතේ ප්‍රවෘත්ති විපාකේ ඉඳලා මතු ප්‍රතිසන්දි විපාකේ වෙනකන් කතා කරන්න පුළුවන්. ඇයි ඔබ යම් කිසි දෙයකට කැමති වෙනවා නම් එතකොට කාමයේ මානෝ තජ්ජන් තජ්ජන් අත්මභාවං අභිනිබ්බත්තේටි කියවන ඒ ආත්මභාවය උපදවනවා කියලා. දැන් ඔබ මේ මානසික වුණ මනුෂ්‍ය ආත්මභාව ප්‍රතිලාභය කළ නිසා ඔබට මේ ජීවිතයේ ලැබුණු දෙමව්පියෝ දරුවෝ හිතවතුන් නෑදෑයෝ හඳුනන අය ආදරය කරන අය මේ හැම කෙනෙක්ම ඔබට නැතිවීම නිසා එන දුක ඔබට විඳින්න වෙන්නේ නැද්ද? ඒ අය ඉන්නකොට ඒ අය අතහැරලා දාලා තමන්ට යන්න වෙන දුක තමන්ට විඳින්න වෙන්නේ නැති වෙයිද? ඒ වගේම තමන්ට ජීවත් වෙන්න අවශ්‍ය බහුභෝග සම්පත් නැති වෙන නිසා දුක විඳින්න වෙන්නේ නැති වෙයිද? ඒ වගේම ඒ දේවල් තියෙනකොට තමන්ට අතහැරලා දාලා යන්න වෙනකොට එන දුක විඳින්න වෙන්නේ නැති වෙයිද? විඳින්න වෙනවා. හේතුව මොකද්ද? කාමානං විපාකෝ වේදි තබ්බෝ කිවේකයි. කාමයන් විපාකයේ දත යුතුයි. සංකල්පයට කැමති වෙන්නේ. සංකල්පයට කැමති වුණාට වේදනාව දැනෙනවා ඔබට. ජීවිතේට දුක කියන දේ ගලාගෙන එනවා. අපි දන්නේ නැහැ අපේ හිතට කැමති වෙන නිසයි මේ කාමේ කියලා. ඔබ දරුවට ආදරය කරන කොච්චර ආදරේද දරුවෙකුට ඔබ. එතකොට මේ දරුවෙකුට ආදරය කරනවා කියලා ඔබ ආදරය කරලා තියෙන මේ දරුවා හඳුනනවා, දරුවා දන්නවා, දරුවා විඳිනවා කියන ඔබේ සංකල්පනාවට, ඒ සංකල්පනාවට ආදරය කරන ඔබට රූපේ වෙනස් වෙනකොට දරුවා වෙනස් වෙනවා කියන සංකල්පය ආපු ගමන්ම දැන් දුක් විඳින්න පුළුවන්කම තියෙනවනේ පින්නතුනේ. ඒක තමයි කාමයේ තියෙන විපාකය කියලා කියන්නේ. ඒ තන දුක් විඳින්න පුළුවන් පරිසරය ඔබට නිර්මාණය කරලා දෙනවා. එහෙනම් කොහොමද මේක නැති කරලා දාන්නේ? කාම නිරෝධෝ වේදිතබ්බෝ. කාමයන්ගේ නිරෝධය ලැබෙති. කොහොමද කාම නිරෝධය සිද්ධ කරන්නේ? පස්ස නිරෝධෝ. ස්පර්ශය නිරුද්ධ කරන්නට පුළුවන් නම් මේ කාමය නැති කරන්නට පුළුවන්කම තියෙනවා. පස්ස නිරෝධෝ වික්කවේ කාම නිරෝධෝ මහනේ ස්පර්ශ නිරෝධය කාම නිරෝධය. ස්පර්ශ නිරෝධය කියලා කිව්වේ අර ඇහැට ගැටෙන රූපය ලෝකෙ තියෙනවා කියලා ගත්ත සංකල්පනාව ඔබට නැති කරන්න පුළුවන් නම් ඇහුන ශබ්ද එළියේ තියෙනවා කියලා ඔබ එළියට ආයතන හරහා යන බව ඔබට නැති කරන්න පුළුවන් නම් අන්න ඒක තමයි පින්නතුනි කාමය නැති කරන්න තියෙන මඟ. ඒ කියන්නේ ලස්සන රූප එළියේ තියෙනකොට, මිහිරි ශබ්ද එළියේ තියෙනකොට ඒ ටික තියාගෙන පින්නතුනි ඔබට සතුටින් ජීවත් වෙන්න පුළුවන් කියලා හිතාගෙන ඉන්නවා නම්, නැතිනම් දුක නැති කරන්න පුළුවන් කියලා හිතාගෙන ඉන්නවා නම් ඒක කවදාවත් වෙන්නේ නැහැ. ඒ වගේ මේ ලක්ෂණ රූප එළියේ තියෙනකොට ඔබ කැමැත්ත උපදවන්නේ නැතුව භාවනා කර කර ඉන්නවා කියනෝ නම් ඒක කවදාවත් වෙන්නේ නැහැ. ඔබට පුළුවන් తాවකාලිකව යට කරන්න විතරයි. හැබැයි ඔය උත්සාහය අතහැරුණු ගමන් ආයෙ නතු වෙනවා. එහෙනම් ඔබට සිද්ධ වෙනවා මොකක් කරන්නද? ස්පර්ශයම නැති කළා දාන්න. ස්පර්ශය නැති කළා දාන්න කියන්නේ ඇහැට පේන සමයින් කරන්න බෑනේ අපිට. එහෙනම් මොකක්ද අයින් කරන්න කියලා කියන්නේ? ස්පර්ශ වෙන අරමුණ ලෝකෙ පවතින තියෙන දෙයක් කියලා ගන්න. වැරදි සහගත දෘෂ්ටිය තියෙනවා නම්, වැරදි සහගත සංකල්පනාව තියෙනවා නම් පින්නතුනේ ඔබේ සංකල්පනාව දුරු කළ යුතුයි. අනිවාර්යයෙන් මේ සංකල්පනාව ඉවත් කළ යුතුයි. ඒ සංකල්පන ඉවත් කිරීමෙන් විතරයි ඔබට දුක නැති කරන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට මේ සංකල්පනාව ඉවත් කරන්න නම් ඔබ මොකද කරන්නට ඕනේ? මේ සංකල්පනාව ඉවත් කරන්නට නම් ඔබ කාම නිරෝධගාමිනී ප්‍රතිපදාව දත යුතුයි. කාම නිරෝධගාමිනී ප්‍රතිපදාවේදි තබ්බා. මොනවාද කාම නිරෝධගාමිනී ප්‍රතිපදාව? අය මේ වරිය වට්ටම්බිකෝ වංගෝ. මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයට කියනවා කාම නිරෝධගාමිනී ප්‍රතිපදාව.
පළවෙනියටම අපිට හම්බ වෙනවා සම්මාදිට්ඨිය. සම්මාදිට්ඨිය පිළිබඳව කතා කරනකොට අපි ආපහු කතා කරනවා මොකද්ද? දුක, දුක්ඛ සමුදය, දුක්ඛ නිරෝධය, දුක්ඛ නිරෝධගාමිනී ප්‍රතිපදාව පිළිබඳව දන්නාකම කියලා. එතකොට මේ දුක කියලා අපි කතා කරනවා ලෝකේ සංකත ධර්මතා ටික. සංකත ධර්මයේ සංකත ලක්ෂණය පිළිබඳව අපි තේරුම් ගන්නකම. එතකොට මේ සංකත ධර්මතා දුක්ඛ ආර්ය සත්‍ය පිළිබඳව කරන අවබෝධය මේක හරියට මට දුකයි කියලා මගේ වේදනාව ගැන දන්නවා කියන එක නෙමෙයි දුක්ඛ ආර්ය සත්‍ය අවබෝධ කරනවා කියලා කියන්නේ. ස්කන්ධ ධර්මතා ටික පිළිබඳව අවබෝධ කරනවා හේතු නිසා හටගත්ත දේ හේතු නැති වෙනකොට නැති වෙනවා කියන දේ අවබෝධ කරගන්නවා. අන්නේ හේතු නිසා සකස් වන ධර්මයෝ හේතු නැති වෙනකොට නැතිව යන බව අවබෝධ කරනකොට පින්නතුනේ ඔබට යම් කිසි විදිහකින් ලෝකෙ තිබුණනම් කලින් දැකපු ඒවා නැවත තියෙනවා කියලා ඒබඳු දෘෂ්ටි ඇති වෙන්නේ. ඇයි ඔබ දන්නවා? රූපේ කියන එක හටගත්තේ ඇස සමග එක තමයි. ඇහැ නැති වෙනකොට රූපේ නැති වෙනවා, රූපේ නැති වෙනකොට ඇහැ නැති වෙනවා. එහෙනම් මේක අහුත්වා සම්භූතං හුත්වාන භවිෂ්‍යති පෙර නොවි ආපු දෙයක් ඇවිල්ලා අනාගතයට පවතින්නේ නැති දෙයක්. හටගෙන නිරුද්ධ වෙන ධර්මයක් හැටියට ඔබට ප්‍රත්‍යක්ෂ කරන්නට පුළුවන් දෙයක්. එතකොට ඔබට ඇලෙන්න රූපයක් හම්බ වෙන්නේ නැති නිසා, ඇලෙන්න සද්දයක්, ගන්ධයක්, රසයක්, ස්පර්ශයක් හම්බ වෙන්නේ නැති නිසා, තව විදිහකට කියනවා නම් පංචකාම ගුණ ටික ඔබට හම්බ වෙන්නේ නැති නිසා ඔබ කාමයෙන් මිදිලා ජීවත් වෙනවා. ඒ නිසා කාල වේලාව අවසාන නිසා ඔබ කල්පනා කරගන්න අපි විඳින ලෝකය අපිට නිරුද්ධ කරන්නට තියෙන, නිරෝධය සාක්ෂාත් කරන්නට තියෙන පින්නතුනි මේ සිතුවිල්ල ආපසු හරවා ගැනීම තුළ. එහෙම නැතිනම් සංකල්ප මේ වශයෙන් හදාගත්ත ලෝකය ගොඩනගන්නටුව ජීවත් වෙමි. ඒකත් අපිට සිද්ධ වෙනවා ස්කන්ධයන්ගේ නිරෝධය සාක්ෂාත් කරන්නට. එනිසා ස්කන්ධයන්ගේ නිරෝධය සාක්ෂාත් කොට ලබන ඒ ලෝකයෙන් මිදීම, නිර්වාණයෙන් සැනසීම කියන කාරණාව ඔබට මේ ජීවිතය තුළ සාක්ෂාත් කරන්නටම ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා.